හායි හායි යාළුවනේ, welcome to back my YouTube channel. ඔන්න ඉතින් අද දවසේ මායි හස්බන්ඩුයි ගොඩක් හොඳ වැඩක් කරන්න යන්න ඉන්නේ. යන්නේ ඉතින් එයාලගේ ගෙදර අයත් එක්ක තමයි. ඔන්න ඔහොම තමයි ඉතින් අපි දෙන්න රෙඩි වුණේ. දැන් අපි දෙන්න ගොඩක් දුරට ගෙවල් කිට්ටුවේ ඉන්නේ අයියලාගේ. ඔන්න ඉතින් අයියලා ගෙදර ආවා. ඇවිල්ලා පොඩ්ඩක් එහෙ ඉන්නකොට කොහොම හරි වැස්සක් ආවා ටිකක් තදට. කොහොම හරි හස්බන්ඩ්ගේ අක්කයි බබයි අක්කගේ මේ පොඩිම එක්කෙනා ඉතින් අපි එයාලත් එක්ක පොඩ්ඩක් එළියේ සෙල්ලම් කර කර හිටියා. තාම අපි ගියේ නෑ. දැන් තමයි අපි යන්න හදන්නේ. ඔයාලා බලන්න ඇති අපි මේ කොහෙද යන්නේ කියලා. අපි ඇත්තටම ගියේ පොඩි ළමා නිවාසයකට දානයක් දෙන්න. පොඩි ළමයි ඉන්නේ. යාළුවනේ ඇත්තටම දැක්කහම පව් කියලාත් හිතුණා. අපිට වීඩියෝ කරන්න එතනින් දුන්නේ නෑ. ඒකයි මට වීඩියෝ එකට දාන්න බැරි වුණේ. මේ ඇත්තටම පොඩි ළමයි දැක්කහම දුක හිතෙනවා. ඉතින් කොහොම හරි අපි දානේ දීලා ගෙදර එනකොට හොඳටම වැස්ස. ඉතින් යාළුවනේ ඊට පස්සේ මං බඩු වගයක් ගන්න ගියා. අද වීඩියෝ එක එච්චර ලොකු නෑ යාළුවනේ. ඇත්තටම අතන වීඩියෝ කරන්න දුන්නේ නෑ. ආයෙ අපි ව්ලොග් එකකින් හම්බෙමු. බායි.